ඔන්ලයින් අපි YouTube channel එක නරඹන සියලු දෙනාම මම ඉතාම ආදරෙන් පිළිගන්නවා. අද අපි paper quilling නිර්මාණය යටතේ මෙන්න මේ මල සාදා ගන්න ආකාරය තමයි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි පියවරෙන් පියවර බලමු මේ මල සකසා ගන්න ආකාරය. ඒ සඳහා මම ඔයගලන්ට මුලින්ම වීඩියෝ වලදී කියලා දුන්නා වර්ණේ තීරු කපා ගන්න ආකාරය. මේ නිර්මාණයට අවශ්‍ය ආකාරයට රෝස සහ කහ පැහැය ඒ වගේම කළු පැහැයක් මම භාවිතා කරනවා. අපි මුලින්ම මේ මල් පෙත්තක් නිර්මාණය කර ගන්න ආකාරය බලමු. මුලින්ම අපි මේ ආකාරයට අවශ්‍ය කොයිල් එක සාදා ගන්නවා. ඊට පස්සේ අපි මේ බෝඩ් එක ආධාරයෙන් මල් පෙත්තට අවශ්‍ය සයිස් එක අපි ලබා ගන්නවා. මේ විදිහට සකසා ගන්නා කොයිල් එක මල් පෙත්තේ හැඩය ගන්න මම මේ විදිහට අතින් හැඩ කර ගන්නවා. මේ පෙත්තේ අනිත් කොටසත් සකසා ගමු. ඊට පස්සේ මම මේ කොටස් දෙක අලවලා මල් පෙත්ත සකසා ගන්නවා. මේ ආකාරයට අපි මල් පෙත්ත සකසා ගන්නවා. ඊට පස්සේ අපි මේකේ බෝඩර් එක සකසා ගමු. මම කළු සහ මේ දාරෝස පැහැති වර්ණය භාවිතා කරනවා. ඉදිරිය මම කොටස් දෙක අලවගෙන මේක වටේට මම ගම්මාලීප කරනවා. ඊපස්සේ මේ ආකාරයට බෝඩර් එක සකසා ගන්නවා. මේ ආකාරයට මම මේ මල් පෙත්ත සකසා ගත්තා. ඉතින් අපි මේ විදිහට සකසා ගත්ත ඊතුරු මල් පෙති ටික අපි දැන් මේකෙන් මල නිර්මාණය කරගමු. මේ ආකාරයට අපිට පුළුවන් මේ මලේ පෙති ටික අලවලා මල නිර්මාණය කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට නිර්මාණය කරගත්තු මල්. දැන් ඊළඟට අපිට මේකට අවශ්‍ය වෙන්නේ මලේ පොහොට්ටුව නිර්මාණය කරගන්න. මේ මලේ පොහොට්ටුව අපි නිර්මාණය කරගමු. ඒකට මම කහ වර්ණ දෙකක් භාවිතා කරනවා. තද කහ සහ ලා කහ. මේ පඩ තීරු දෙකම එකට අලව ගන්නවා. මේකෙන් මම ටයිට් කොයිල් එකක් සකසා ගන්නවා. මේ විදිහට ටයිට් කොයිල් එක සකසාගෙන ඒක අපි ගමු ගාලා මලේ පොහොට්ටුව විදිහට සකසා ගමු.
ආකාරයට ඔයගොල්ලන්ට ලස්සන පේපර් ක්විලින් මලක් නිර්මාණය කරගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට සුබ පැතුම් පතකට හෝ ඔබ කරන ඕනෑම කැමති නිර්මාණයකට ඔයගොල්ලන්ට මේ නිර්මාණ භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි ඒ ආකාරයට සකසාගත් මල්. මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයගොල්ලෝ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම මේ ආසන්නයේ තියෙන bell සලකුණ click කරොත් ඔයගොල්ලන්ට පුළුවන් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු සැනින් නරඹන්න. එහෙනම් තවත් මෙන්න වීඩියෝ එකකින් අපි ඉදිරියේදී මුණ ගැසෙමු.